ในโบราณเองดูดาสดิสิฮัตเตอร์คันดายนี่ปาริชชนามพัตเตอร์อาดาสุกิริตุริดิสาปัจจาภาเลงานีนั้นมุขตะพัตเตอร์ละกันอะไรกันอรุปารุปาภาเลงานรูปีลหัตถ์เรียกันมีดีกับบาลเนี่ยรูปีลหัตถ์เรียกสัตว์กันเรียกว่าโน้ลาบรักษาเทโดราปิตรีโน้ลาบรูปีลหัตถ์ไอลาบรักษาเทียนนี่อัตมิดโน้บาลเด็กอัตมิลหัตถ์เรียนบริการโน้สิ่งสุรุปลาเมโน้บินดูแทบโน้ดหายหัตถ์วาราดีกายสีเอตวิสัยลาบรักษาเทสีเอตวิสัยLabe vitarak patthoyla tiyanona ekkala punak denawa. Labe hoyan nathuwa me page deka tiyanona nan lakunu deka eth lagena. Me pelak lakunai me pel lakunai labe hoyala nawaththalanai ekkala punak ena. Deweni. Deela tiyana men roope A meela B pradeshaya anduru karanna tiyanawa. Meke A kulake nan meka B kulake nan. A meela B kiyanne kulaka dekata aithi sampurna pradeshaya मेटी का पार्ट है इन्दो तुमने नहीं कर एक उल्लेख आहाम उल्लेख सावधान या गत्था में पोते संख्या वक्त में संभावित आव एट आईटी एक का देखा तूना हाथर पहाकी नावे आव ये उत्ते संख्या वक्त में उत्ते लक्षण देने का तूना सहा पहा उत्ते लक्षण तूना तीनों पहाक ये ना उत्ते संख्या वक्त में पहित तूना ही संभावित आव ये वाटा के लिए मन लखनऊ देखा लेने को उत्तरी तीनों ना लखनऊ देखे को हतरे भी नहीं गाने हतरा ये खुदा ही आटे असमानता आ गई इस नंदे देखा तो महातरे विदन हो देखा तो महातरे विदुआ एक्स खुदा ही देखा एक्स लागे देखा वहाँ मैं वाटा उत्तरी एक लखनऊ देखा लेने को रूपे दिए थे तो तुम बावित ने A C D कौन ही आगे यहाँ ना A C D कहने में बाहर कौन ही मैं पाद तो ना समान है कि तब पैनल आते हैं ना अभी जानू ना संपात ने कौन ही मैं कौन या खेटा मैं हम कौन या खेटा ही ये ना A C D के ना बाहर कौन है कसी आसुवीन खेटा आठ करो ते कसी अविस्स ये कसी अविस्स दिख बावला पुरे कमला है එහෙම නැත්නම් අඩු ගන්න මේ මේ කෝඩ තුනේ එකක් 60යි කියලා නේද තියෙනවා නම් ඒත් ලකුණක් වෙනවා 6 මූල 12 බෙදන්න තියෙනවා වර්ගමූල තුනෙන් 12 තුනෙන් බෙදෙනවා 4යි වර්ගමූල 4යි කියන්නේ උත්තරේ 2යි ලකුණු 2යි හත් වෙනි ගාන රූපේ දීලා තියෙන තොරතුරු භාවිතයෙන් එක්සලාගේ යහනවා මේ රූපේ समांतर रेखावक मिथन तीनों मेकोने असूआई मे पादिक समान अपे गहलती एक्सल आगे इधर मेको रेखादिक समांतर मेका असूवन मेका असूआई एक असूवन मेका असूआई एवना एक्सल आगे एकसे असू एकसे है टाडु पदा एकसे असुवी कसे हेटा रुकला अंश का विस्सा एक्सल आगे विस्सा एक्सल का विस्सा तेरे माना लापूंगी करे करा हाथा खाए लक्ष्य
ඒ 34000ට ගෙවන්න ඕනේ 106කවත් 34000 වැඩි කළා 106යි උත්තරේ රුපියල් 2280 ක්‍රමයට එකයි උත්තරේට එකයි ලකුණු දෙකයි නවයිනි ගාන රූපේ දැක්වෙන්නේ අරය 14ක් වුණ කේන්ද්‍රයේ කෝණය 45ක් වෙච්ච කේන්ද්‍රික ඛණ්ඩයක් හා සමචතුරස්‍රයකින් හැදිච්ච රූපයක් මේ කෝණේ 45යි මේක සමචතුරස්‍රය අරේ 14යි එතකොට මේ සමචතුරස්‍රයේ පැත්තක් 14 සංයුක්ත රූපයේ පරිමිතියයි යහන්නේ නේන 14 ඒවා 1යි 2යි 3ක් පැති 3යි 14 ගොඩවල් 3ක් තියෙනවා මේ පැත්තයි මේ පැත්තයි මේ එකට එකතු වෙනවා මේ 14ත් වෙනවා 14ව 4ක් 14ව 4යි 1යි 2යි 3යි මේකත් එක්කම එකට එකතු වෙනවා මේ ඡාපදික. විතර අංශක 45යි කියලා කියන්නේ. වෘත්තයකින් 360න් 45යි. මොකද විතර කේන්ද්‍රයේ සම්පූර්ණ වෘත්තය ගත්තොත් 360. ඒකෙන් 45යි අර. විතර මේ ඡාපදික කියලා කියන්නේ වෘත්තේ පරිධි 2πr. වෘත්ත පරිධියේ 2πr. ඒකෙන් 360න් 45. 14 වතරක් 56 දාන 45. संपूर्ण बिंदु පහරින දෙකයි කියන්නේ 3යි එකරෙන බිඳු එකයි කියන්නේ අනුක්‍රමණය 3යි. ඕන් අනුක්‍රමණය හොයා. බිඳුව 2 ලක්ෂණ යනවා කියන්නේ අපි දන්නවා y අක්ෂේ ඛණ්ඩාංකයක් බිඳුව 2 මේ ලක්ෂේ ඔය ලක්ෂේ රේඛාව යනවා කියන්නේ අන්තඃඛණ්ඩය 2. මුලට y වල ඉස්සරහ බිඳුව තියෙන y අගේ තමයි අන්තඃඛණ්ඩය කියන්නේ. එහෙනම් m3 c2ක් වෙන රේඛාව අපි දන්නවා සම්මත රේඛාවෙන් x + c ඒකට ලියන y සමානයි m කියන්නේ 3යි එහෙනම් 3x c කියන්නේ 3x නම් දෙකයි රේඛාවේ සමීකරණය. ඒකේ අනුක්‍රමණය හෝ අන්තඃඛණ්ඩයේ මේ දෙකෙන් එකක් නිවැරදිව හොයලා තියෙනවා නම් මේක හෝ මේකේ කලතුණක් දෙනවා. අනුක්‍රමණය හරි අන්තඃඛණ්ඩය දෙකෙන් එකක් හරි නැහැ කලතුණක් දෙනවා සමීකරණය හරි නැහැ ලකුණු දෙකම නැහැ. බලන්න. දීයති වෘත්තයේ කේන්ද්‍රය හෝ AB කියන්නේ විස්කම්භයක් AB කියන්නේ වෘත්ති විස්කම්භයක් O කියන්නේ කේන්ද්‍රය මේ වගේ රූපයක් ඔබට දීලා තියෙනවා ගැටලුවේ මෙතන C මෙතන D DOB කෝණයේ අංශක 150යි මේ කෝණේ 150යි අහන්නේ DCB කෝණයේ විශාලත්වය මේක හරි AB විස්කම්භයක් කියලා දීලා තියෙනවා එක විස්කම්භයක්. මේක දැක්කේ දැන් මේ කෝණේ 150 නම් මේ කෝණේ අංශක 30යි. 150 නම් මේ කෝණේ 30යි. එතකොට මේ පාදේ සමානයි වෘත්තය ආරයන්. එනම් මේක 30 නම් 180න් 30 අඩු කළොත් 150 දෙකට බෙදෙනවා මේක 75යි මේකත් 75 ඔය දෙක 75 ඒව වෙනවා හරි අපෙන් අහන්නේ DCB කියන මේ කෝණ මේ කෝණේ අහන්නේ එතකොට ඕගොල්ලන්ගේ මට්ටමින් දැන් ඕලිස් තාම ඉගෙන ගන්නේ නැහැ මුත්‍යාතුරාස්නේ සම්මුඛ කර පරිපූර්ණකයි කියලා
एक क्या नगर था मैं देखे एक तो एक ऐसे आसुए ना मैं गांड थी बाहर वो लंगे मार्ट में मैं बोलवा मैंने मैं कोड मैं भी धीर बोलवा लेसी वाला टर मैं के एक ऐसे बनाना मैं संपूर्ण कोड एक ऐने डीओबी के ना परावर्तक कोड डीओबी के ना परावर्तक कोड ने देसी दाय ओको मत उनसे है कने उड़े के एक ऐसे बनाना यार ते का देसी दाय मैं इराम तक करन वही राम तक कलोत मैं कौन है देसी दाय परावर्तक कोड इधर मैं तीन ने मैं डी बी के ना मैंने भी महाचापे केंद्रीय हाथ को कोड वे महाचापे विषि केंद्रीय आपात ने कल कोड तमा देसी दाय मैंने एक एन हरिया टम बागे डीसी एक एन बागे डीसी भी एक ऐसे हुआ है दो लंगे मार्ट में तरीका ने एक रमेश को केंद्रीय आपात कोड ने बागे उठते मताल को हाँ दोस्ती लेकर दोला එක්තරා නගරයක වර්ෂයක් ඇතුළත යතුරු පැදිවලින් සිදු වූ මරණ සංඛ්‍යාව පිළිබඳ සංඛ්‍යාත්මකයක් දැක්වෙනවා. ජාල රේඛාව ප්‍රයෝගී කරගෙන වගව සම්පූර්ණ කරන්න තියෙන්නේ 15 20 උඩ තියෙනවා අපිට 2යි කියලා උස පෙන්නලා 20 25 20 25 ඉස්තන දාන්න තියෙනවා එතන 4යි අපිට පේනවා අනේ උස. ඊළඟ 25 35 එක 12යි කියලා දීලා තියෙනවා පුරවන්න දෙයක් නැහැ 35යි 40 ඒ කණු උසහල තියෙන 8යි මේ කණු දෙක විතරයි අහලා තියෙන්නේ 40යි 45 කණු උස දීලා තියෙනවා 6යි මේ 4 හරිනම් 8 හරිනම් අපි මේක ගන්න අපිට ඒ කණු දෙකේ උසවල් දෙක තමයි ලියන්නේ ඒ 12 සිරානයි 13 13 වෙනි ප්‍රශ්නය A B C D उड़ते हैं मतलब तेरे लक्षण हाथला A B C D उड़ते हैं मतलब वो लक्षण हाथला तेरने मेरे एकाद के समान तराई मैं कौन है आंसर कहाँ तली है मैं तेरा पी अहला तेरने C P D कौन है अभी C P D कौन है बता ना C P D මේ කෝණය අංශක 40 නම් මේ කෝණෙත් 40යි එකම ඛණ්ඩයේ කෝණ. අපි දන්නවා මේ AB චාපයේ විසින් අතන එකම ඛණ්ඩයේ කෝණ දෙකක් තමයි මේ දෙක. එහෙනම් මෙයා 40 නම් මෙයත් 40. මෙයා 40 නම් මෙයත් 40යි ඒකාන්තරයයි. ඒ රේඛා දෙක සමාන්තරයි. දැන් මේ දෙන්නගේ එක කෝණ. මේ AP CPD කෝණ. CPD මේ කෝණයට සමානයි මේ දෙන්නගේ එන 40යි 40යි මේ දෙක එකතුව CPD පාදික කෝණය අංශක 80. ලකුණු දෙකම තියෙනවා. අඩුවානේ මේ දෙකෙන් එකක් 40යි කියලා ලියලා තියෙනවා එක ලකුණක් දෙනවා. උත්තරේ වැරදුනත් අර 40යි කෝණය එකක් ලියලා තිබුණා ලකුණක් හම්බුනා. සමාන වෙනවා
විසිදක වැඩි කිරීම මතයි එච්චර. විසිදක වැඩි කිරීම හතෙන් දෙකට බෙද. Voy a torturar con mi dilatina.
उड़ते केंद्र ओ ए बी विष्कंभ बी सी जाए मध्य लक्ष्य ए ओ एफ बी को आलते ए डी सी को विशाल संपूर्ण को ए डी सी को इतकोट अभी दिनों में होगी जायक मेक जाया जाय मध्य लक्ष्य उड़ते केंद्र आकर उगम इतने दिन सकाणी මේ කෝණ 70 නම් මේක 70යි ප්‍රතිමක මේක 70 නම් මේක 70 නම් මේ කෝණ 90 නම් මේ කුඩා ත්‍රිකෝණේ මේ කෝණ 20යි එකතු 180ක් වෙන්න EDF කෝණ 20යි ගන්න හැදුවේ නැත්නම් මේක 20යි කියලා ලකුණු වෙලා තියෙනවා ඒක ලකුණක් හම්බුනේ ඒ 20 හොයා ගන්න හරි මේ කෝණ අංශක 90යි කියලා දන්නෝ ඒ මේක විස්කම්බය ADV 90යි මේ දෙකෙන් එකට මේ 20ට හරි 90ට හරි දෙකෙන් එකක් හොයලා තියෙන එක ලකුණක් තියෙනවා. මේ 70 වරන් තියෙන එකත් ලකුණක් තියෙනවා. 70 20 90 කියලා තුනෙන් එකක් හරි තියෙන එක ලකුණක් තියෙනවා. හරි. එහෙනම් අපෙන් අහන්නේ ADC. එහෙනම් ADC කෝණය කියලා කියන්නේ 70 90 දන 20 110. ඒ 110 තියෙනවා නම් ලකුණු දෙකක් තියෙනවා. මේ ජාමිතිය ගණන් වල උත්තරය ආවම ලකුණු දෙකක් හම්බුනවා. 20. මිනිස්සු 8 දෙනෙක් දින තුනකදී කරන වැඩ ප්‍රමාණය දෙකෙන් එකක් කරන්න මිනිස්සු 6 දෙනෙකුට දවස් කීයක් යනවද අපි ඉස්සෙල්ලා හොයන අවශ්‍ය මිනිස් දින ගන්න අවශ්‍ය මිනිස් දින ගන්න සමානයි මිනිස්සු 8 දෙනෙක් දවස් 3ක් වැඩ කරනවා එහෙනම් මිනිස් දින 24යි ඒකෙන් භාගයක් කරන්නයි ඕනේ එහෙනම් අවශ්‍ය මිනිස් දින ගන්න 12 මොකද 8 මිනිස්සු 8 දෙනෙක් දවස් 3කට මිනිස් දින 24යි ඒකෙන් භාගයක් කියන්නේ මිනිස් දින 12යි කරන්නේ ආන්නේ මිනිස්සු 6කට ගතවන දින ගන්න මිනිස්සුන් 6කට ගතවන දින ගණන සමානයි 12 බෙදුවහම එහෙනම් මිනිස්සු 6කට දවස් දෙකෙන් පුළුවන් මේ 12 ගත්තා ලකුණයි මේ දෙක ගත්තා ලකුණයි ලකුණු දෙක 21 ඍජුවෘත සිලින්ඩර ආකාර දෙක සිලින්ඩර දෙක උස සමානයි සිලින්ඩර දෙකක් තියෙනවා මේ දෙකේ උස සමානයි සිලින්ඩර දෙක එකම උස තියෙන සිලින්ඩර දෙකයි ඒ වාතරේ කුඩා සිලින්ඩරේ පතුලේ අරය 10යි උංචි සිලින්ඩරේ 10යි විශාල සිලින්ඩරේ පරිමාව කුඩා සිලින්ඩරේ පරිමාව වගේ 4 ගුණයක් මේක වගේ 4 ගුණයක් මෙකට පරිමාව විශාල සිලින්ඩරේ පතුලේ අරය සොයන ලොකු සිලින්ඩරේ පතුලේ අරය එහෙනම් මේකේ පරිමාව වගේ ලොකු එකේ පරිමාව වගේ පොඩි එකේ පරිමාව වගේ 4 ගුණයක් වෙනවා ලොකු එකේ පරිමාව. පොඩි එකේ පරිමාව කියන්නේ pi r වගේ. pi r කියන්නේ 10 වර්ග h කියන්නේ h. මොන පුංචි සිලින්ඩරේ පරිමාව. ඒක 4ෙන් වැඩි කළාම එනවා ලොකු සිලින්ඩරේ පරිමාව pi r දන්නේ අපි r වර්ග h කියන්නේ h. උස සමානයි දෙකේ. මේ පොඩි සිලින්ඩරේ පරිමාව එක 4ෙන් වැඩි කරාම ලොකු සිලින්ඩරේ පරිමාව දෙපැත්තෙම 5 අකුරයි h අකුරයි අපල ගන්න 4 වැඩි කිරීම 10 වර්ග කියන්නේ 400 සමානයි r වර්ග එහෙනම් r කියන්නේ 400 වර්ගමූලයයි උත්තරය r 20 ලොකු සිලින්ඩරය ආයේ 20යි සෙන්ටිමීටර මේ ප්‍රකාශනයේ ලිව්වට ලකුණයි උත්තරයට ලකුණයි ලකුණු දෙක 22 දෙක එක ලක්ෂයේ ඔස්සේ යනවා අන්තක්ඛණ්ඩේ පහක් පිටරේ කවක් දෙක එක ලක්ෂයේ යනවා c කියන්නේ අන්තක්ඛණ්ඩේ පහ එන අනුක්‍රමණය හොයාගත්තා නම් අපි හිතනවා රේඛාවේ සමීකරණය mx + c කියලා හිතලා මේකට ආදේශ කරා y සමාන y වේ මොට එක m x වේ මොට දෙක x දෙකයි y එකයි ධන c c කියන්නේ දැන් මේකෙන් හොයනවා m වල පහම එකත් ගැන අඩු කළොත් 2m සමානයි ඍණ 4යි m ඍණ 2 m වල ආගේ ඍණ 2 එහෙනම් සමීකරණය ලියන්න පුළුවන් y සමානයි ඍණ 2යි ධන 5 m හොයාගත්තා පස්සේ මේකට දාන්න m වල ඍණ 2 c වල ගේ සමීකරණය සමීකරණය හරිනම් ලකුණු 2යි සමීකරණය වැරදුනම් හරුගානේ m හොයලා තියෙනවා ඒක ලකුණක් හම්බුනා M නිවැරදි වෙහෙවොත් එක ලකුණක් ලැබෙනවා.
විසිතුන ගාන නිවැරදි ප්‍රකාශනයේ යටින් ඉරක් අනේන කියනවා මූල තුන දුනා මූල තුන දන මූල දොළහ අපි දන්නවා වර්ගමූල 3 කියන්නේ 1 දශම ගාන වර්ගමූල 3 කියන්නේ 12 කියන්නේ 3 දශම ගාන ඒතර මේ දෙකේ උත්තරය සාමාන්‍යයෙන් මෙයාගේ 1.7යි මෙයාගේ 3.5ක් විතර ඒතර මේ දෙක එකතු කළොත් උත්තරේ 5 දශම ගාන 5ට වැඩි එහෙනම් පළවෙනි එකට උත්තර එක වැඩි 5ට අඩුයි කියන එක බෑ 5ට සමාන වේ කියන එකත් වැඩි 5ට වැඩි උත්තරේ 5.2ක් විතර එනවා එහෙනම් නිවැරදි උත්තරේ තමා 3 වෙනි කොටස 5ට වැඩි වේ කියන උත්තරේ තමයි ඒක ඉතින් සාමාන්‍ය මේ වගේ අගයන් දැනගෙන තියෙනවා 27 4x වර්ග ඍණ 9 සමානයි බිංදුව සමීකරණ විසඳන්න කියනවා වර්ග දෙක අතරේ මේ තියෙන 2x වල පූර්ණ වර්ගය 2 වර්ග x වර්ග මේ තියෙන 3 වර්ග වර්ග දෙක අතරේ ලැබුණ 2x ඍණ 3 2x ධන 3 සමානයි බිංදුව ඒක එක උත්තරයක් 2x ඍණ 3 බිංදුවයි 2x සමානයි 3යි බිදුව 3 දෙකෙන් බිදුව 1යි 2 1යි අනිත් උත්තරය 2x ධන 3 බිදුවයි 2x සමානයි ඍණ 3යි දෙකෙන් බිදුව දෙකක් තමයි ඍණ 1යි 2කින් ඕම් x වල උත්තර දෙක මේක සාධක කැඩුවට ලකුණයි සාධක කැඩුවට ලකුණයි උත්තර දෙකක් ලකුණු දෙකක් අන්තිම ගාන හෙට ප්‍රශ්න වල 25 AB සෙන්ටිමීටර 10යි AB 10යි මුළු දෙක AB ගේ මධ්‍ය ලක්ෂය තමයි C AB ගේ මධ්‍ය ලක්ෂයේ C අර්ධ වෘත්තයක් ඇදලා තියෙනවා C සික සෙන්ටිමීටර 5ක් දුරයි C වල ඉඳන් 5ක් දුරයි A හා B ට සමානයි. ඒතර A හා B ට සමුර ගන්න නම් AB ගේ සමච්ඡේදය කියන්නේ. ඔන්න A හා B ට සමුර ගන්න සමච්ඡේදය කියන්නේ. C ට 5ක් දුරයි කියන්නේ වෘත්තය හරේ 5යි. එහෙනම් හරියට මේ වෘත්තයේ මත තමයි P තියෙන්නේ. ලම්බ සමච්ඡේදයේ ඇඳට එක ලකුණයි. අර P ලක්ෂය සහ සෙන්ටිමීටර් 5යි කියලා මේක ලිව්වට ඉතුරුනම් ඒ යන ලකුණු දෙකේ අර P ලක්ෂය ලකුණු කළා සෙන්ටිමීටර් 5 ලියන්න ඕනේ ඉතුරු ලකුණු දෙකේ ඔන්න කෙටි ප්‍රශ්න 25යි වල B කොටස ඊළඟ A කොටස ඊළඟ A කොටස ඉවරයි B කොටස බලන්න B කොටසේ පළවෙනි ගාන වාජනයකින් පහෙන් දෙකක් පළතුරු යුෂ වලින් කියලා තියෙනවා වාජනයකින් පහෙන් දෙකක් පළතුරු යුෂ වලින් කියලා තියෙනවා මේ වාජනයට ජලයේ මිලිලීටර් 700ක් එකතු කරනවා මේකට වතුරේ එකතු කරනවා මිලිලීටර් 700 එකතු කළාම වාජනයෙන් 4න් 3ක් දැන් පිළිගන්න දැන් වාජනයෙන් 4න් 3ක් පිළිනවන එක දැන් මට පස්සේ එකතු කළ ජල ප්‍රමාණය වාජනයේ ධාරිතාවය කොච්චර පංගුවද 4න් 3ක් දැන් පිළිලා තියෙනවා කලින් තිබුණේ 5න් 2යි ඕ එකතු කළ ජල ප්‍රමාණය වාජනයේ පංගුවක් ලෙස පොදු ගුණාකාරයේ 20 ගත්තොත් 4 ඒවා 5යි 5 වරත් 3 15යි 5 ඒවා 4යි 8 අඩු කළොත් 7යි 20 හරි මේ පේලියට එකයි මේකට එකයි අකුණු දෙකයි දෙවෙනි කොටස දැන් වාජනයේ ඇති පළතුරු වේ පහෙන් හතරක් සංග්‍රහ කෙරෙන්න යොදාගන්න මේ වාජනයේ තියෙන ප්‍රමාණය පහෙන් හතරක් සංග්‍රහ කරන්න යොදාගන්න එසේ වෙන් කරගත් දියුණු ප්‍රමාණය වාජනයේ ධාරිතාවෙන් කොච්චරද හතරෙන් තුනක් තිබිච්ච වාජනයේ පහෙන් හතරක් සංග්‍රහ කරන්න ගන්න පහෙන් හතරෙන් වැඩි හතරෙන් හතර කැපෙනවා උත්තරේ පහෙන් පහෙන් තුනක් ඕනේ භාජනයේ ධාරිතාවෙන් දෙවෙනි කොටස හරි ක්‍රමයට එකයි උත්තරේ එකයි ලකුණු දෙකයි ඒකටත් වෙන් කරගත් වීම ප්‍රමාණය වීදුරු 6කට වෙන් කරලා එක වීදුරුවක ඇති වීම ප්‍රමාණය මිලිලීටර වලින් සොයා
අපි දන්නවා වාජනීත එකතු කළ ජලය ප්‍රමාණය 20න් 7යි. ඒ 20න් 7 තමයි මිලිලීටර් 700යි. හරි? වාජනීය ධාරිතාවෙන් මතකද 20න් 7ක් ජලය දාලා තිබුණා. එකතු කළ ජල ප්‍රමාණය 20න් 7යි. ඒක සමානයි ලීටර් 700යි. මිලිලීටර් 700යි. 20න් 7ක් කියන්නේ 700යි. මේ දාපු ජලයේ කොටස බලයේ කොටස එකතු කළ ජලයේ ප්‍රමාණය වාජනීය ධාරිතාවෙන් කවර භාගයක්ද කියලා හෙව්වෙ 20න් 7යි. ඒක මිලිලීටර් 700යි. දැන් අපි අහන්නේ වෙන් කරගත් බීම ප්‍රමාණය. වෙන් කළේ 5න් 3ක්. එහෙනම් ධාරිතාවෙන් 5න් 3ක් කොච්චරද කියලා හොයන්න ඕනේ. ධාරිතාවෙන් 5න් 3ක් හොයන්න. කොච්චරද? 20න් 7ක් කියන්නේ 700 නะ. 700 බෙදනවා 7ෙන්. වැඩි කරනවා 20න් මුළු ප්‍රමාණයම. ඔන්න මුළු ප්‍රමාණය. ඒකෙන් 5න් 3. ඒක වැඩි කරනවා 5න් 3. මේ 7ෙන් 20න් වැඩි කළේ මුළු ප්‍රමාණයම. හරිද? ඒක 5න් 3ෙන් වැඩි කරනවා. හරි? කැපෙනවා. පස්සරක් 4යි. 7තරක් 100යි. 400යි. 1200. එහෙනම් වෙන් කරලා තියෙනවා මිලිලීටර් 1200. ඒක සමාන වීදුරු 6කට දානවා කියනවා. එහෙනම් වීදුරුවක බීම ප්‍රමාණය එක වීදුරුවකට දාපු ප්‍රමාණය මේ ටික වීදුරු 6කට දානවා කියලා කියන්නේ 6 වීදුරුවක්. මිලිලීටර් 200යි එක වීදුරුව. එක වීදුරුවක මිලිලීටර් 200යි. මේක ලකුණු තුනක් දීලා තියෙනවා මේ 20න් 7 700ට සමානයි කියලා ලියුවට එකයි 1200 ගත්තට එකයි 200 ගත්තට එකයි ලකුණු තුනක් ලකුණු තුනක් තියෙනවා තුන් වෙනි කොටස 2යි 2යි 3යි 7යි දැන් වාජනයේ ඉතිරි වන පළතුරු බීම ප්‍රමාණය මිලිලීටර් වලින් සොයන දැන් කොච්චර ඉතුරුද කියලා අහන දැන් 4න් 3ක් තිබුණා සංග්‍රහ කරන්න 5න් 3ක් ගත්තා එහෙනම් ඉතිරි කොටස අපි ඉතිරි කොටස කොච්චර වංගුවක් ඉතුරුද කියලා හොයා ගන්නවා භාගයක් ලෙස 4න් 3ක් ඉතිරිච්ච මඳුනේ දැන් තියෙන්නේ 5 3යි 4න් 3න් 5න් 3යි හරි ඔන්න ඉතිරි ප්‍රමාණය සංග්‍රහ කරන්න දෙනු පුළුවන් අර පොදු ගුණාකාරය 20 4 ඒවා 5යි 15යි 5 ඒවා 4යි 12යි 20න් 3යි 20න් 3ක් ඉතුරු වෙලා මේ ඉතුරු වෙච්ච ප්‍රමාණය කොච්චරද කියලා අහනවා මුළු ප්‍රමාණය. ඒතර අපි දන්නවා 20න් 7ක් කියන්නේ 700. ධාරිතාවෙන් 20න් 7ක් කියන්නේ 700යි මිලිලීටර්. දැන් ඉතුරු වෙලා තියෙන 20න් 3යි. එහෙනම් අපි වෙනවා ධාරිතාවෙන් 20න් 3ක් කොච්චරද? අර වගේමයි 700 7ෙන් බෙදලා 20න් වැඩි කරලා ආයෙත් 20න් 3ෙන් වැඩි කරනවා. නැත්තම් 7ෙන් බෙදලා 3ෙන් වැඩි කරනා නම් ඒකම තමයි. 7තරක් 100යි 300. මිලිලීටර් 300යි ඉතිරි වන බීම ප්‍රමාණය. හරි මේ 20න් 3 ගත්තට එක ලකුණයි ඊට පස්සේ මේක මේ 7ෙන් බෙදලා එක වැඩි කළා නම් එකයි උත්තරේ ලකුණු ඒ සම්පූර්ණ කලේ පළවෙනි ගාන බී කොටසේ පළවෙනි ගාන ඉවරයි දෙවෙනි ගාන. රූපයේ ACDF වගේ දැක්වෙන්නේ දිග 30යි පළල 14ක් වන ඍජුකෝණාසන බිම්පට. මේ ඍජුකෝණාසන බිම්පට ඒ B C D E F සමාන කොටස් දෙකකට බෙදිලා තියෙනවා. මේ කොටස් දෙක සමාන. ඒ කියන්නේ
ABGEF මගෙ පිහිනු තටාකයක් වෙන්නලා තියෙනවා. BGM අදෘෂ්ටාකාර කොටස. අදෘෂ්ට කරගත් කොටස අන පෙදලි අල්ලලා තියෙනවා. ඉස්සරෝ මානවා අදෘෂ්ටාකාර කොටසේ හරේ කොටස. මේ මේ අදෘෂ්ටය. මේක 10 තරම් එක 14 ඉස්කම්බේ. එන අදෘෂ්ටයේ හරේ මීටර. ලක්ෂණය. දෙක. පිහිනු තටාකයට වෙන් කළ කොටසේ පරිමාව විහිණු තටාකයේ මේ ටික ඒකේ පරිමිතිය දැන් මේක සම්පූර්ණ විදිය 30යි නම් මේ කොටස 15යි මේ පැත්තත් කොහොමද 15යි එහෙනම් විහිණු තටාකයේ පරිමිතිය කියන්නේ එකතු වෙනවා 15යි එකතු කිරීම 15යි එකතු කිරීම 14යි 15 වෙනි දෙකයි 14යි මේකට එකතු වෙනවා මේ කාපිට භාගයක් 25 ආ අතෙන් 22යි r කියලා කියන්නේ 7. ඡාප දිගේ එකතු. මෙතන 30යි 14යි 44යි. එකට එකතු වෙනවා 2 කැපෙනවා 7 කැපෙනවා 22. ඒ අනුව මුළු පරිමිතිය එනවා මීටර් 60යි. ලකුණු තුනක් දුන්නා. මෙන්න මේ ඡාප දිග 22 22යි කියලා හොයාගත්තට 1යි. මේ 44 ගත්තට 1යි. 66 ගත්තට තුන්වෙනි කොටසේ විහිණු තටාකයක වෙන් කළ කොටසේ වර්ගඵලය. ආ දැන් මේ කැලේ වර්ගඵලය අනුව ඊළඟට මේ තටාකයේ වර්ගඵලය 15 වැඩි කරනවා 14 නිජ කෝණ ආශ්‍රය හොයන්න. ඒකට එකතු කරනවා අර්ධ වෘත්තයේ වර්ගඵලය. භාගයක් 5/7/22යි. 5 කියන්නේ 7/22යි r කියන්නේ 7යි වර්ග නිසා දෙපා. 15 14 වැඩි කරනවා 210 ට. එකතු වෙනවා 14 කැපෙනවා 11යි 72. 287යි. වර්ග මීටර් වර්ග. ඒකට ලකුණු තුනක් දෙනවා. මේ දෙකෙන් එක වැඩි කිරීම 7/20 මෙන්න මේ කොටසට ලකුණයි. 77 ගත්තා ලකුණයි උත්තරේට 1යි ලකුණු. 4 වෙනි කොටස. 4. අනපිළි ඇල්ලීමට වෙන් කර ඇති කොටසේ වර්ගඵලයට සමාන වර්ගඵලයක් ඇති ඍජු කෝණාසර කොටස DC එක් පාදයක් වනසේ බිම් කොටස එකතු කළ යුතු නම් DC එක පාදයක් වනසේ බිම් කොටස එකතු කරනවා මේ මේ කොටසට වර්ගඵලයේ සමාන කොටසක් එකතු කරනවා එම රූපේම ඇඳ දක්වන්න කියලා කියනවා එහෙනම් අපි හොරෙනවා ඉස්සෙල්ලා එකතු කළ යුතු වර්ගඵලයේ කොටස කියලා එකතු කළ යුතු වර්ගඵලය හොයන්න ඕනේ ඒක හොයන්න පුළුවන් 34 වැඩි කරනවා ඊහෙ වැඩි කරනවා 14 මේ ටික 3යි 34 වැඩි කරනවා මුළු වර්ගඵලයේ ඒකෙන් අඩු කරනවා පොකුණේ වර්ගඵලයේ 285 287 අඩු කරනවා 420 න් 287 අඩු කරනවා 133ක් වෙනවා අර විදඩි අල්ලපු හරිය වර්ගඵලය හරි මුළු රූපයේ වර්ගඵලයේ පොකුණේ වර්ගඵලයේ අඩු කරනවා 133 අලුතෙන් මේකට එකතු කරන්න මේ 133 හොයාගත්තට කරමු. එද එකතු කළ යුතු දිග හොයන්න මේ පැත්තට තමයි එකතු කරන්නේ කියන්නේ. මුතෙන්ද මේ මේ වර්ගඵලය තමයි 133 වෙන්න ඕන. ඒකේ පළල 14යි. එහෙනම් දිග හොයන්න 133 14 වෙන්න. බෙදෙනවා හරියටම 9.5 මීටර්. ඒක ගත්තා ලකුණයි. රූපේ මේක ඇඳලා තියෙන්න ඕන. මෙන්න මේ රූපේ මේක ඇඳලා පෙන්නුවට. ඇඳලා පෙන්නුවට. ලකුණු 3යි අවසාන කොටසට. එයාම දෙවෙනි ගාන සම්පූර්ණයි. දෙවෙනි ගාන. හරි. තුන්වෙනි ගාන. තුන්වෙනි ගාන. අරුණ රුපියල් 60000ක් ඉහළ සමාගමේ කොටස් මිලදී ගන්න ඉදිරුවා. එයාට කොටස් කීයක් ගන්න පුළුවන්ද කියලා අහනවා. කොටසක් රුපියල් 50යි. එහෙනම් 60000ක් 50යි. 50 ගානේ කොටස් කීයක් ගන්න පුළුවන්ද? 1030. ක්‍රමයේ දෙකයි උත්තරයේ දෙකයි අපුනේ. දෙවෙනි කොටස.
අවුරුද්ද අවසානයේ ලාභාංශ ගත්තාට පස්සේ අරුණ රුපියල් 55 ගානේ කොටස් ටික ඔක්කොම වික්කා. කොටස් 11 යාට ලැබෙන මුළු මුදල කොච්චරද කියලා. හරි. ලාභාංශ ආදායම තියෙනවා. ලාභාංශ ආදායම තියෙනවා. කොටසකට රුපියල් 2.50ක් ගෙවනවා. එහෙනම් කොටස් 2.50 ගානේ लाभांश එනම් මුළු මුදල කියන්නේ 66000ක් එකතු කරනවා 3000. එයන් ඔයාට රුපියල් 69000ක් ඔක්කොම හම්බ වෙනවා. $1,312 වැඩි කළාට 1යි, 3000ට 1යි, $1,255 වැඩි කළාට 1යි, 66000ට 1යි, 69000ට 1යි. එතෙන් ලකුණු 5යි. ලකුණු 5ක් වෙනවා. අරුණට ලැබෙන මුළු මුදලෝ වසර කාලයක් සඳහා බැංකුවක තැන්පත් කරනවා. ඒ සඳහා බැංකුව 3450 කුලියක් දෙනවා. බැංකුව දෙව වාර්ෂික කුලිය අනුපාතය කොච්චරද? 3450ක් දෙනවා. තැන්පත් කළ මේ 69000. ඔය 69000 තමයි ඒ කියන්නේ. එහෙනම් 100. බැංකුව 100ට කීයක් කුලිය ගෙවනවද? මෙතන බිංදු දෙකක් කැපෙනවා. මෙතන එක බිංදුවක් කැපෙනවා. 10යි 69 හරියටම දෙනවා 100. මේ ප්‍රකාශනයේ ලකුණු 2යි උත්තරයේ 2යි අරමුණ. මේ තුන්වෙනි ගානයි සම්පූර්ණ කරේ. ඊළඟට B කොටසේ 4වෙනි ගාන. 4. බෑගයක් තුල හැඩයෙන් හා තරමින් සමාන පාත් සඳහන් පරිදි දෙවර්ගයක කාසි තියෙනවා. වර්ග දෙකක කාසි තියෙනවා. A වර්ගයේ සාධාරණ කාසි 7යි, B වර්ගයේ දෙකක් වෙන සිරස සටහන් කරන කාසි 5යි. බෑගේ තුලින් අහඹුලස් කාසියක් ඉවතර ගන්නවා. පහත් අසම්පූර්ණ රූප සටහන් සම්පූර්ණ කරනවා. A වර්ගයේ මේ B වර්ගය. A වර්ගයේ කාසි තියෙන්නේ 7යි. එහෙනම් A වර්ගයේ කාසියක් ලැබෙන්නේ 10යි. B වර්ගයේ කාසි තියෙනවා B වර්ගයේ ලැබෙන 10යි. ඔන්න A වර්ගයේ හා B වර්ගයේ ලැබෙන. ඊළඟ කාසිය උඩ දැම්මේ. කාසිය උඩ දාමු. උඩ දාපුවාම A වර්ගයේ කාසි සිරස ලැබීමේ සම්භාවිතාව 2:1යි. අගේ ලැබීමේ සම්භාවිතාව 2:1යි මේ කාසිය. දෙපැත්තේ සිරස සහ අගේ සමාන කරලා දෙනවා සාධාරණ කාසිය 7යි. බී කාසි එහෙම නැහැ ඒක අසාධාරණයි දෙපැත්තෙම සිරස තියෙනවා දෙපැත්තෙම සිරස තියෙනවා එහෙනම් බී වර්ගයේ කාසිය උඩ දාපුවාම ලැබෙන සිරසමයි සිරස විතරයි ලැබෙන්න පුළුවන් සම්භාවිතාව අගේ ලැබෙන බිඳුව අගේ ලැබුණ බිඳුවයි ඇත්තට මේක ලියන්න ඕනේ නැහැ අගයක් නැහැ මේක විතරක් ගත්තහම ඒක සිරස ලැබෙනවමයි ඒ සිරස විතරයි දෙපැත්තෙම තියෙනවා ඉවතරගත් කාසිය උඩ දමා වැටෙන දැක්ක නිරීක්ෂණය කරනවා මෙන රුක්සරණාරි මේ සම්භාවිතා දෙක ලියවට ලකුණයි මේ සම්භාවිතා නියල අත්ඇන්දට ලකුණයි මේ අත්ඇන්දට ලකුණ තුනයි රුක්සරණාරි ලකුණ කාසිය ඉවතරගෙන උඩ දැමීමේ මේ පරීක්ෂණයේදී සිරස ලැබීමේ සම්භාවිතාව සිරස ලැබෙන එක ක්‍රමයක් මෙතන තව ක්‍රමයක් මෙතන 10න් 7 වැඩි කිරීම දෙකෙන් එක එක කරන්න සිරස ලැබෙනවා අනිත් විදිය තමයි 10න් 3 වැඩි කිරීමේ ක්‍රම දෙකයි මෙතන එනවා 20න් 7ක් මෙතන එනවා 10න් 3 පොදු ගුණාකාරය 20 ගත්තොත් 7 ධන 6යි කියන්නේ 20න් 13 මේ සම්භාවිතා ටික ලියුවට එකයි උත්තරේ එකයි ලකුණු දෙකයි ලකුණු පහක්
මේ බිංදුවට වැඩි 10ට අඩු ඔත්තේ සංඛ්‍යාවක් සටහන් කරනවා කියලා අරුණිට කිව්වා. බිංදුවට වැඩි 10ට අඩු ඉරට සංඛ්‍යාවක් සටහන් කරන වර්ණයට කිව්වා. මෙන්න අරුණි සටහන් කළ සංඛ්‍යා මේ පැත්ත වර්ණි සටහන් කළ සංඛ්‍යා. අරුණිට කිව්වේ කොහොමද? බිංදුවට වැඩි 10ට අඩු ඔත්තේ ලක්කමක් කියන්නේ 1 3 5 7 9 අරුණි. වර්ණට බිංදුවට වැඩි 10ට අඩු ඉලක්ක සංඛ්‍යාව 2 4 6 8 විතරයි වර්ණ. හරි? එතකොට මේ තේරෙ දෙන්නට සටහන් කළ හැකි සංඛ්‍යා පිළිබඳ පොතුදැලේ ප්‍රස්ථාරයයි දෙදෙනාට සටහන් කළ හැකි සංඛ්‍යා පිළිබඳ පොතුදැලේ ප්‍රස්ථාරයයි. හරි? ප්‍රස්ථාරය ඇද්දට ලකුණු දෙකක් දීලා ප්‍රස්ථාරය ලකුණු දෙක. ඊළඟට අහනවා x ලකුණේ දාලා කරන්න. ඒ මගින් දැක්වෙන සිද්ධිය වචනයෙන් විස්තර කරන්න. මේක ඒ අකුරක් දාලා තියෙනවා. 5 4ට මේ මෙතෙන් ඒ දාලා තියෙනවා. දැන් ඒ මගින් දැක්වෙන්නේ මොකද්ද? අරුණි පහ සටහන් කරලා තියෙනවා. වරුණි හතර සටහන්. හරි. අරුණි පහද. අරුණි පහද. වරුණි හතරද සටහන් කියන්නේ. ඒක තමයි ඒ මගින් දැක්වෙන සිද්ධිය. අරුණි පහ ලකුණු කරලා තියෙනවා. වරුණි හතර ලකුණු කරලා තියෙනවා. අරුණි හා වරුණි යන දෙදෙනා මේකටත් එක ලකුණක් හම්බ වෙනවා. අරුණී වරුණී කියන දෙදෙනාම නිවැරදිව සංඛ්‍යා සටහන් කරනවා කියලා හිතුවොත් අරුණී සටහන් කරන සංඛ්‍යාව වරුණී සටහන් කරන සංඛ්‍යාවට වඩා වැඩි වීමේ සිද්ධිය පොතලේ පෙන්වන්නේ. අරුණී එකලියුත් වරුණී කියන ලොකු ලක්ෂණයක් කියන්නේ පොඩි ලක්ෂණ. අරුණී තුනලියුත් වරුණට දෙකලියන්නේ. අරුණී තුන වරුණී දෙක. අරුණී පහලියුත් වරුණට දෙක හතර දෙකම ගන්න පුළුවන්. හතලියුත් එක හතර හය පුළුවන්. ඔය විදිහට අරුණිට වඩා අඩු ඉලක්කමක් වරුණිට ලියන්න පුළුවන් අවස්ථා තමයි මේ. මේ හැම කතරයක්ම බැලුවොත් අරුණිගේ ලියන ඉලක්කමට වැඩි වරුණිගේ ඉලක්කම අඩු. එවන්දු අවස්ථා තියෙනවා. 4 3 7 10ක් තියෙනවා ඔක්කොම. සම්භාවිතාව 20. 20න් 10යි නැත්නම් 2න් 1යි. සිද්ධිය ලකුණු කරාට 1 ලකුණයි. සම්භාවිතාව ලියුවට දෙකෙන් එකලිව හරි. 4 වෙනි ප්‍රශ්නේ ඉවරයි. 5 වෙනි ප්‍රශ්නේ පන්තියක සිසු සමූහයක් පරීක්ෂණයකදී ගණිතයේ විශේෂ මුල්ලපු 50ක් ලබාගත් ආකාරය වට ප්‍රස්ථාරයේ පෙන්වලා තියෙනවා. මේ වට ප්‍රස්ථාරයේ පෙන්වලා තියෙනවා ළමයි ලකුණු ගත්ත ක්‍රම. මෙතන 10 20 අංශක 45යි 90යි බිංදුව 10ට 40 50 මෙතන 20යි 40 10 20 සහ 40 50 ප්‍රාන්තර සමානයි. 10 20යි 40 50යි සමානයි. ඒ කියන්නේ මෙතන කොහේ 45. 20 40 ප්‍රාන්තරය තුළ ලකුණු ලබාගත් සිසු සංඛ්‍යාව දැක්වෙන කේන්ද්‍රීය ඛණ්ඩයේ කෝණ. දැන් මෙතන 45යි 45යි මේක 90යි 180යි. එහෙනම් මේ පැත්තේ කෝණේ පළවෙනි ඛණ්ඩයේ 1යි අංශක 180. 20 40 ප්‍රාන්තරය තුළ 180ක්. ඒකට ලකුණු දෙක. සිසුන් 6 දෙනෙක් බිංදුව 10 ප්‍රාන්තරය තුළ ලකුණු අරගෙන තියෙනවා. බිංදුව 10 ප්‍රාන්තරය තුළ ළමයි 6 දෙනෙක් ඉන්නවා මෙතන. මේකේ ඉන්නවා ළමයි 6 දෙනෙක් කියලා කියලා තියෙනවා. ඒ අනුව වගේ හිස්තම් පුරවන්න කියනවා. 10 20. එහෙනම් මෙතන අංශක 45න් 6 දෙනෙක් වෙන්නවා නම 90 කියන්නේ මේ වගේ දෙගුණයක්. එහෙනම් ළමයි ගන්න 12. එතන ළමයි 12. 20 40 මේ දෙක සමානයි කිව්වා. එහෙනම් එතනත් තමයි.
විස්සහතලිය මෙතන 180. විස්සහතලිය 180යි 0.10 වගේ 0.10 වගේ දෙගුණයක්. ඒ කියන්නේ 6 වගේ දෙගුණයක් මෙතනත් දුන්නා. මේක වගේ දෙගුණයක් මෙතන 90 වගේ දෙගුණයක්. ඊළඟ 40යි 50. 40යි 50 කියන්නේ මෙතන මෙතන 10 20 3 දෙනයි. 10 20 3 දෙනයි. සෙසුම් 6 දෙන 0.10 ප්‍රාන්තරය තුල ලකුණු ලබන්නේ ආ මෙතනයි ළමයි 6 දෙන. ළමයි 6 දෙනා මෙතන ඈ. මෙතන 6 දෙනයි. එහෙනම් මෙතන 3 දෙනයි. මෙතනත් මෙතන 6 නම් මෙතන 12යි දෙගුණයයි. මේකෙන් භාගයක් මෙතන 3යි. මේකෙන් භාගයක් මෙතන 3යි. මේ 3 12 මේ ඉලක්කම් 3ට එක බැගින් ලකුණු. ඊයක පරීක්ෂණයේ 0.10 ප්‍රාන්තරය තුල ලකුණු ලබාගත් ළමයි දෙන්නේ. ඊළඟ පරීක්ෂණයේදී 40-50 ප්‍රාන්තරය තුල ලකුණු ගත්තා. කොහොම බලන්න. 20-40 ප්‍රාන්තරය තුල මේ මේක හිටපු ළමයි 12 දෙනාගේ දෙන්නේ ඊළඟ එකේදී ඒ ළමයි දෙන්න 40-50 ප්‍රාන්තරයට ගියා. ඉහළ ප්‍රාන්තරයට ගියා දෙන්නේ. මේකේ ළමයි දෙන්නේ මෙතෙන්ද 20-40 ප්‍රාන්තරයේ හිටපු ළමයි දෙන්නේ ඊළඟ පරීක්ෂණයේදී 40-50 ප්‍රාන්තරයට ගියා. අනික ළමයින්ගේ ලකුණු වෙනස් වුනේ නැහැ. එහෙනම් දැන් අලුත් ලකුණු මට්ටම තියෙන්නේ 0.10 තුල 6 දෙනයි. හරි? 10-20 තුල 3 දෙනයි. ඒක වෙනස් වුනේ නැහැ. 20-40 තුල හිටපු 12 දෙනාගෙන් දෙන්නේ අඩු වුණා 10 දෙනයි. දෙන්නේ උඩ පෙළට ගියා 40-50 තුන දැන් පස් දෙන්න. ඕන් දැන් අලුතෙන් දෙන්නේ උඩ පෙළියට ගියා. හරි. දැන් කේන්ද්‍රික ඛණ්ඩයේ කෝණය විසරුවොත් එකේකේ කේන්ද්‍රික ඛණ්ඩයේ කෝණය ගන්නකොත් දැන් 0.10 තුන අංශ කණුමමයි දැන් මුළු ළමයි ගන්න වෙනස් වුනේ නැහැ. 10-20 තුන අංශක 45මයි වෙනස් වුනේ නැහැ. එහෙනම් අංශක 10ක් කියලා කියන්නේ මේ ළමයි 10ක් කියලා කියන්නේ කීයක්ද බලන්න. හරි 6 දෙනෙක් වෙන්නන අංශක 90කින් එක ළමෙක් නම් අංශක 15යි. එහෙනම් ළමයි 10ක් කියන්නේ 150. 10 දෙනෙක් වෙන්නන 150ක් උනේ. එක ළමයකට අංශක 15යි. 6 බෙදුවොත් 15. 15 වතුනක් 45යි. 15 10ක් 150. 15 5 75. ඕකේ දෙනෙක් කණ්ඩවල කෝ. හරි දැන් කෝණ ටික හොයාගත්තා. මේ කෝණේ හේවට ලකුණු දෙකක් දුන්නු. දැන් වට ප්‍රස්ථාරය. අලුතෙන් වට ප්‍රස්ථාරය දැන් අඳින්න කියනවා. එතකොට පළවෙනි එක මේ අංශක 10-20 වෙනස් වෙන්නේ නැහැ. ඒ 45 වෙනස් තියෙනවා. මුලමෙ. 0.10 90ක් වෙනස් තියෙනවා. ඒකත් වෙනස්. සයි 40 10 දෙනයි අංශක 150ක් මේකට මේකට 150ක් වෙනවා ඊළඟ එකට ඊළඟට වෙනවා 75 මෙතන 100 මේක තමයි 40 ප්‍රාන්තය මේක තමයි 20-40 ප්‍රාන්තය මේ කෝණය විතරයි වෙනස් වෙන්නේ මේ කෝණය වෙනස් වෙන්නේ හරි මේකට ලකුණයි මේකට ලකුණයි මෙන්න මේ දෙක නිවැරදි වෙන්න මේ දෙකටම එක ලකුණයි මේ දෙකටම එක ලකුණයි මේ දෙකට ලකුණ එකයි මේකට එකයි මේකට එකයි හරියට ඇඳලා තියෙනවා මැනලා ඇඳලා තියෙනවා වට ප්‍රස්ථාරයේ 3යි අතන 2යි 5යි ඉස්සෙල්ලා 5යි මෙතන 5යි මෙතන 5යි 10යි හරි ඉවරයි මේ සම්පූර්ණ කළේ අපි 8 වෙනි පත්‍රයේ